පොලිකනත අපේ ගීක් යලුක්මයි බෝන් කියලා පිළිගන්නවා තවත් එක ඉන්ට්‍රෙස්ටිං ඩේටා රිකවරි වීඩියෝ එකක් එක්ක. ඉතින් ඔයාලා දන්නවා ඔයා අපේ channel එකත් එක්ක දිගටම එකතු වෙලා හිටපු කෙනෙක් නම් අපි මීට කලින් ඩේටා රිකවරි වීඩියෝ සීරීස් ගණනාවක්ම කතා කරලා තියෙනවා. ඉතින් අවසනාවට මේ වන විට වීඩියෝස් එකින් එක අඩු වීගෙන ඉන්නේ. මොකද මේ YouTube එකේ තියෙන policies එහෙම නැත්නම් මේ community guideline වලට අපේ videos චුට්ටක් අවුල් ගිහිල්ලා තියෙනවා. මොකද මම මේවදී use කරන්නේ track software නිසා ගොඩක් videos මේ විදිහට YouTube එකෙන් block කරලා තියෙනවා. ඉතින් ඒ වගේම මේ videos හැම එකක්ම මම නැවත වෙනස්ම ක්‍රමයකට අප්ලෝඩ් කරන්න බලාපොරොත්තු වෙනවා ඉදිරියේදී. කොහොමුණත් ඔන්න අද අපි කතා කරන්න ලෑස්ති වෙන්නේ ඔයා Windows install කරද්දී හරි ඔයා partition එකක් create කරද්දී හරි වැරදිලා ඔයාගේ අතින් partition එකක් format වුණොත් එහෙම නැත්නම් මේ partition එකේ තියෙන මොකක් හරි දෙයක් delete වුණොත් හරි මොකක් හෝ ආකාරයකින් ඔයාගේ hard disk එකම සම්පූර්ණයෙන්ම format වුණොත් කොහොමද කිසිම data loss එකක් නැතුව ඒ තිබ්බ data ටික නැවත ඒ විදිහටම නැවත recover කරගන්න හැටි ගැන තමයි අද අපි කතා කරන්න ලෑස්ති වෙන්නේ. ඉතින් මම ඔයාලට කලින් කිව්වනේ track software ගැන videos දාද්දී මේ විදිහට අපේ videos block වෙනවා කියලා. ඉතින් ඒක නිසා මේ software එක download කරගන්න හැටි සහ මේ software එකේ install කරගන්න හැටි ගැන මම පල්ලෙහාට දෙන description එකේ Telegram අපේ channel එකේ දාලා තියෙනවා. ඉතින් මේකෙදී ඔයාලට Telegram channel එක හරහා මේ software එක install කරගන්නේ කොහොමද කියලා, ඒ වගේම මේ software එක download කරගන්න පුළුවන් download link සහ එයා දාගන්න files මම මගේ Telegram channel එකේ දාලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ software එක මුලින්ම download කරගන්න හැටි සහ install කරගන්න හැටි ගැන ඔයාලට පුළුවන් අපේ Telegram channel එකට join වෙලා බලන්න. ඉතින් එහෙනම් මම මෙතන ඉඳන් පටන් ගන්න software එක open කරගන්නේ. software එක open කරලා එතන ඉඳන් recovery process එකට තමයි මම මේ යන්න ලෑස්ති වෙලා ඉන්නේ. හරි, මුලින්ම මම open කරගන්නවා මගේ this PC එක. ඉතින් this PC එක open කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන් H කියලා partition එකක් තියෙනවා. ඒ වගේම J කියලා partition එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ partition දෙකම එකම hard drive එකේ partition දෙකක්. ඉතින් ඔයා හිතන්න ඔයාගේ format උනේ මෙන්න මේ H කියන partition එක. හරි. මම අද සම්පූර්ණයෙන්ම recover කරන්න ලෑස්ති වෙලා ඉන්නවා. මෙන්න මේ H කියන partition එකේ තියෙන මේ data මම සම්පූර්ණයෙන්ම format කරලා ඔයාලට මේ partition එක සම්පූර්ණයෙන්ම මම recovery කරන්න හැටි ගැන ඔයාලට උදාහරණයක් වශයෙන් පෙන්නන්නම්. මම දැනට මේ partition එක open කරලා පෙන්නන්නම්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේක ඇතුලේ තියෙන්නේ software වගේක්. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඕනම් මෙන්න මේ J කියන partition එකත්. ඉතින් මේක open කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මේකේ ෆිල්ම් වගේක් තියෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට අපේ partition දෙකේම භාගයට භාගයක්ම පිරලා තියෙන්නේ. ඉතින් මේ partition දෙකම එකම hard drive එකේ තියෙන. ඉතින් මම මේ partition දෙකම format කරලා ඔයාලට මම දැන් පෙන්නන්න ලෑස්ති වෙන්නේ කොහොමද recover කරන්න කියලා. හරි. ඉතින් මේ වැඩේ කරන්න අපි මුලින්ම ඔයාගේ this PC එකට right click කරලා manage යන්න. manage ගියාට පස්සේ ඔයාලට පහලින් බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට disk management කියලා tab එකක් තියෙනවා. ඉතින් ඔයා මේක click කරන්න. click කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ interface එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් ඔයාගේ computer එකට input කරලා තියෙන ඔක්කොම hard drive ටික මෙන්න මෙතනින් මේ විදිහට බලා ගන්න පුළුවන්. හරි. දැන් මම කියන්නේ දේ ඔයා හොඳට අහගන්න. අනිවාර්යයෙන් මේ step ටික එහෙම නැත්නම් මේ ටික මම මේ දැන් කියන ටික ඔයා කිසිසේත්ම skip කරන්න එපා. අනිවාර්යෙන් හොඳට අහගෙන ඉන්න. හරි. ඉතින් ඔයාලට මතක ඇති ඔයාලට මම කිව්වා මෙන්න මේ H කියන partition එක සහ J කියන partition එක තමයි අද මම format කරලා recover කරන්න ලෑස්ති වෙන්නේ කියලා. හරි. ඔයා හිතන්න මේ H කියන partition එක තමයි ඔයාගේ format වෙලා තියෙන්නේ. එතකොට ඔයාලට මතක ඇති අපි මේ H කියන partition එක hard drive එක තමයි මේ සම්පූර්ණයෙන්ම තියෙන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේක 500GB hard එකක්. ඉතින් මේකේ මේ විදිහට ප්‍රධාන partition 3ක් තියෙනවාට බලා ගන්න පුළුවන්. හරි. ඔයා හිතන්න ඔයාගේ දැන් H කියන එක විතරයිනේ මේ විදිහට format වෙලා තියෙන්නේ. අද අපි කතා කරන්න යන ක්‍රමයෙන් අපිට මේ සම්පූර්ණ hard disk එකම delete කරන්න සිද්ධ වෙනවා. ඉතින් ඒක නිසා අනිවාර්යෙන් ඔයාගේ මේ අනිත් partition වල තියෙන මේ hard drive එකේ තියෙන අනිත් partition වල තියෙන මේ dataත් අනිවාර්යෙන් ඔයා වෙන hard drive එකකට හෝ SSD එකට අනිවාර්යෙන් copy කරගන්න සිද්ධ වෙනවා. අනිවාර්යෙන් මේ ටික backup එකක් දාගන්න. මොකද මේ ටිකත් delete වෙනවා. හැබැයි නැවතත් ඒ ටික තිබ්බ විදිහටම එනවා. හැබැයි ඔයාගේ වෙලාව අනුව කියන්න බෑනේ. ඒක නිසා අනිවාර්යෙන් මෙන්න මේ අනිත් partition වල තියෙන data අනිවාර්යෙන් backup එකක් දාගන්න.
ඉතින් ඔයා හිතන්න ඔයාගේ සම්පූර්ණ hard disk එකම මෙන්න මේ විදිහට හැම partition එකක්ම format වුණා කියලා. එහෙම නම් අනිවාර්යෙන් අවශ්‍ය නැහැ. මොකද මේ partition එකේ මුකුත් නැති නිසා. ඉතින් ඒක නිසා මේ තියෙන partition වල තියෙන data අනිවාර්යෙන් මෙන්න එකකට backup එකක් දාගන්න. ඒ වගේම අනිත් විශේෂ කාරණාව තමයි ඔයා මේ recover කරන්න බලාපොරොත්තු වෙන hard disk එකට මේ වෙනකොට Windows install කරලා නම් ඔයාට මේ ක්‍රමයේ කරන්න හරියන්නේ නැහැ. ඒක නිසා අනිවාර්යෙන් ඔයා මේ ක්‍රමයේ කරනවා නම් මේ hard disk එකට ඇරෙන්න වෙන hard disk එකකට Windows boot කරලා ඒක හරහා ඔයාට පුළුවන් software එක install කරලා මෙන්න මේ hard disk එක Windows free තියන්න. ඒ කියන්නේ මේ hard disk එකට Windows නොගහ මේ hard disk එක සම්පූර්ණයෙන් free තියන්න. මොකද මේ සම්පූර්ණ hard disk එකම අපි දැන් format කරලා තමයි නැවත recover කරන්න ලෑස්ති වෙන්නේ. ඉතින් මම හිතනවා ඔයාට මේ කිව්ව දේ හොඳට තේරෙන්නේ නැති කියලා මොකක් හරි නොතේරෙන තැන තිබ්බොත් අනිවාර්යෙන් පල්ලෙහා comment section එක තියෙනවා. එහෙම නැත්නම් මගේ WhatsApp number එක තියෙනවා. ඉතින් ඔයාට පුළුවන් message එකක් දාලා එහෙම නැත්නම් comment එකක් දාලා මේක නම් ප්‍රශ්න තියෙනම් අනිවාර්යෙන් අහන්න. හරි. දැන් ඔයාලට මතක ඇති මම මේ කියන partition එක සහ J කියන partition එක තමයි සම්පූර්ණයෙන්ම format කරලා recover කරන්න ලෑස්ති වෙන්නේ. හරි. ඔයාලට කරන්න තියෙන්නේ ඔයාගේ මේ hard drive එකේ එහෙම නැත්නම් format වෙන hard drive එකේ ඔයාලට අවශ්‍ය ටික backup එකක් දාගත්තට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ හැම partition එකක් උඩම මේ disk එකේ විතරයි හොඳට මතක තියාගන්න මේ උඩ තියෙන හෝ පල්ලෙහා තියෙන disk click කරන්න යන්න එපා. ඒවා වෙන hard drive ඔයාලට අදාළ hard drive එකේ එහෙම නැත්නම් ඔයාට recover කරන්න අවශ්‍ය hard drive විතර select කරන්න. ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් ඒකේ තියෙන මේ partition ටික මේ හැම partition එකක් උඩම click කරලා ඔයාට පුළුවන් right click කරන්න. right click කරලා ඔයාට බලා ගන්න පුළුවන් delete volume කියලා තියෙනවා. ඉතින් මේක දුන්නට පස්සේ format කරා හා සමානයි. ඔයාගේ hard drive එකේ තියෙන සියලුම data මේක නැති වෙලා යනවා. ඉතින් ඒක නිසා ඔයාට කරන්න තියෙන්නේ ඔයා හිතන ඔයාගේ මෙන්න මේ ස්කෑන් partition එක ඔයාගේ format උනේ. ඉතින් අනිවාර්යෙන් මේ partition එකට right click කරලා ඔයාට පුළුවන් මෙන්න මේ විදිහට delete volume කියන එක click කරන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් මෙන්න මේ window එකටත් yes දෙන්න. හරි. ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මේ partition එක සම්පූර්ණයෙන්ම delete වෙලා යනවා. ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මේක සම්පූර්ණයෙන්ම delete වුණාට පස්සේ ඔයාට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන් මේ partition එක නැති වෙලා යනවා. ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මේ හැම partition එකක්ම ඒ විදිහට right click කරලා delete කරලා දාන්න. හරි. partition ටික delete කරාට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් අපේ this PC එකේ partition ටික මොකුත් පෙන්වන්නේ නැහැ. ඒ වගේම මෙතනත් අනිවාර්යෙන් මෙන්න මේ විදිහට unallocated කියලා වැටලා තියෙදි කියලා අනිවාර්යෙන් බලන්න. ඒ වගේම මේ උඩ bar එක unallocated නම් මෙන්න මේ විදිහට කළු පාට වෙලා තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. හරි. අපි එහෙනම් දැන් පටන් ගමු කොහොමද මේ විදිහට අපි format කරපු මේ data ටික නැවත recover කරන්නේ කොහොමද කියලා. හරි. එහෙනම් අපි අපේ software එක open කරලා බලමු කොහොමද අපේ මේ විදිහට format කරපු අපේ data ටික නැවත recover කරන්නේ කියලා. හරි. software එක open කරගත්තට පස්සේ ඔයාට මෙන්න මේ වගේ interface එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් විශේෂයෙන් කියන්න ඕන මේ software එක install කරගන්න හැටි ගැන අපි පල්ලෙහා තියෙන description එකේ ඔයාලට බලා ගන්න පුළුවන් Telegram link එකක් තියෙනවා. ඉතින් මේ Telegram link එකට ගියාට පස්සේ ඔයාලට මේ software එක download කරගන්න පුළුවන්. ඒ වගේම මේ software එක install කරගන්න හැටි ගැන වීඩියෝ එක එතනක් තියෙනවා. ඉතින් ඒක නිසා ඔයාලට පුළුවන් Telegram channel එකට අනිවාර්යෙන් අපේ join වෙන්න. join වුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ software එක download කරගන්න සහ install කරගන්නේ කොහොමද කියලා. හරි. software එක open කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට මෙතනත් අපේ computer එකට input කරලා තියෙන අපේ hard drives ටික පෙන්නනවා. ඉතින් ඒ වගේම මේ තියෙන්නේ අපි අර recover කරන්න ලෑස්ති වෙන hard drive එක. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් unallocated කියලා මෙන්න මේ විදිහට අඩු පාට තීරුවකින් බලා ගන්න පුළුවන්. හරි. ඊට පස්සේ ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ ඔයාලට මෙන්න මෙතනින් මෙන්න මේ වගේ tab එකක් තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් මේ click කරන්න. මේ click කරාට පස්සේ ඔයාලට පහලින් අන්තිමටම තියෙනවා මෙන්න මේ විදිහට partition recovery කියලා tab එකක්. ඔයා මේක click කරන්න. හරි. මේ click කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ window එකක් open වෙයි. ඉතින් ඔයාලට පුළුවන් මෙතනින් පහලින් තියෙන next button එක click කරන්න. next button එක click කරාට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට ඔයාගේ computer එකට input කරලා තියෙන hard drive ටික පෙන්නනවා. ඉතින් ඔයා මෙතනින් ඔයාට recovery කරන්න අවශ්‍ය එහෙම නැත්නම් අර අපි unallocated විදිහට හදාගත්ත hard drive එක මෙන්න මේ විදිහට select කරන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් පහලින් next button එක click කරන්න.
හරි. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතනින් මේ වගේ ටික් තුනක් දාන ඔප්ෂන් තුනක් තියෙනවා. ඉතින් ඔයා මෙතනින් තෝරන්න ඕන මෙන්න මේ unallocated space කියන ටැබ් එක. ඉතින් ඔයා මේකට ටික් එකක් දාලා ඔයාලට පුළුවන් පහලින් තියෙන next button එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට quick scan කියලා එකක් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේක quick scan එකේම තියලා ඔයාලට පුළුවන් පහරින් next button එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට 100% මේ කට් අප් පිරිවි. ඇත්තට මේකට තප්පර ගානක් යන්නේ වැඩි වෙලා යන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට පාර්ටිෂන් එකෙන් පාර්ටිෂන් එක ටග් ගාලා රිකවර් වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඇත්තට මේකට ගොඩක් වෙලාව යන්නේ නැහැ. ඔයාගේ hard drive එක හොඳ එකක් නම් මේක ඇත්තටම ඉතාමත් ඉක්මනටම රිකවර් වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් වේවි. හරි ස්කැන්ලා වුණාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට NTFS කියලා මෙන්න මෙතන විදිහට ඉස්සරහින් ටික් දාන්න මේ විදිහට ටිකක් පෙන්නාවි. ඇත්තට මේ තියෙන්නේ මොනවද? මේ තියෙන්නේ අපි අර ඩිලීට් කරපු අපේ පාර්ටිෂන් ටික. ඒ වගේම ඔයාලට මෙතනින් use size එකත් බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට දැන් ඔයාලට මතක ඇති අපි පාර්ටිෂන් දෙකක් ඩිලීට් කරා. ඒ කියන්නේ මේ system file පාර්ටිෂන් වලට අමතරව මේ තියෙන ඔයාලට මෙතන size එකෙන් බලා ගන්න පුළුවන් GB 96ක එකක් සහ GB 195ක පාර්ටිෂන් දෙකක් අපි ඔයාලට මතක ඇති ප්‍රධාන වශයෙන් ඩිලීට් කරා. ඉතින් දැන් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට මේ හතරටම එහෙම නැත්නම් ඔයාලට අවශ්‍ය කරන පාර්ටිෂන් එක තියෙනවනේ. ඉතින් ඔයාලට තියෙන්නේ මෙන්න මෙතනින් මේ විදිහට මේ කොටු හතරටම එහෙම නැත්නම් ඔයාලට එන කොටු ගානට ඔයාලට පුළුවන් ටික් දාන්න. ටික් දාවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට අපේ පාර්ටිෂන් ටික පෙන්නනවා. ඒ වගේම මේ තියෙන්නේ අපේ පිරිච්ච data ප්‍රමාණය. ඒ කියන්නේ දැනටමත් අපේ hard drive එකට අපි අර format කරපු data ටික මේ වෙනකොටත් recovery වෙලා තියෙන්නේ. හරි. මේ විදිහට ටික් හතර දාගත්තට පස්සේ ඔයාලට පුළුවන් පහලින් තියෙන finish button එක click කරන්න. ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ විදිහට අපේ hard drive එකේ partition මේ විදිහටම කැඩිලා තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. හරි ඊළඟට ඔයාලට කරන්න තියෙන්නේ මෙතන වම් පැත්තේ උඩින්ම බලා ගන්න පුළුවන් apply කියලා බටන් එකක් තියෙනවා. ඉතින් ඔයා මේක click කරන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ window එකක් open වෙවි. ඔයාලට පුළුවන් මේකටත් yes දෙන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට අපේ hard drive එකට අපේ data ටික තිබ්බ විදිහටම නැවත recover වෙලා එයා දාලා කරන හැම detail එකක්ම කිසිම data loss එකක් නැතුව මෙන්න මේ විදිහට නැවත store වෙනවා. එහෙම නැත්නම් නැවත restore වෙනවා. අපිට බලා ගන්න පුළුවන් අපේ partition ඔක්කොම. හරි partition එක recover වුණාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට message එකක් එවි successful කියලා. ඉතින් ඔයාලට පුළුවන් මේක okay කරලා මේ software එක දැන් ඔයාලට පුළුවන් close කරන්න. ඊට පස්සේ අපිට තව පුංචි වැඩ කොටසක් තියෙනවා ඉතුරු වෙලා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ ආයි නැවතත් this PC එකට right click කරලා manage යන්න. manage ගියාට පස්සේ ඔයාලට පහලින් බලා ගන්න පුළුවන් නැවතත් disk management කියලා tab එක තියෙනවා. ඉතින් ඔයා මේකට යන්න. හරි මේකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් අපේ hard drive එක නැවත තිබුණු විදියටම නැවත recover වෙලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මේ තියෙන අපේ H කියන partition එක. ඒ වගේම මේ තියෙන අපේ J කියන partition එක. හරි දැන් ඔයා මුලින් ඔයාගේ disk PC එක open කරලා බැලුවොත් ඔයාට මෙතනින් මේ විදිහට අපේ partition එක පෙන්වන එකක් නැති වෙයි. හරි. ඊකට ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට ඔයාට අපේ මේ විදිහට recovery වුණ partition එකට right click කරලා ඔයාට පුළුවන් change driver letter and path කියන මෙන්න මේ tab එක click කරන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් මෙතන මේ add කියන tab එක click කරලා ඔයාට පුළුවන් මෙතනින් okay button එක click කරන්න. ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් වේවි මෙන්න මේ විදිහට අපේ partition එක මෙන්න මේ විදිහට ඔන්න දැන් අපේ disk PC එකට එන්න ගත්තා. ඉතින් ඔයාලට තව ටිකකින් මෙන්න මේ විදිහට පැත්තකින් message එකක් එවි අපේ partition එක active වුණා කියලා. හරි දැන් ඔයාලට පේන ඇති මෙන්න මේ විදිහට අපේ H කියන partition එක මෙන්න මේ විදිහට නැවත ආවා මේ ආවේ message එක. ඉතින් ඔන්න අපේ partition එක ඔන්න නැවතත් active වුණා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ඒ තිබ්බ data ටික කිසිම data loss එකක් නැතුව මේ විදිහට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒ වගේම ඔයාලට මතක ඇති මේ H කියලා කියන්නේ අපි හැඳින්නුවේ ඔයාගේ format උන partition එක. ඉතින් ඔන්න අපි format කරපු partition එක මෙන්න මේ විදිහට data ටික ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේක double කරලා open කරගන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට අපි අර තියාගත්ත films ටික එන්න ඒ විදිහටම අපේ කිසිම data loss එකක් නැතුව ඔයාලට බලා ගන්න පුළුවන් එන්නේ ඒ size එකෙන් මේ විදිහටම නැවතත් ඒ විදිහට තියලා තියෙනවා. ඉතින් මම විදිහට එකක් ඔයාලට play කරලා පෙන්නන්නම්. හරි ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට කිසිම අවුලක් නැතුව film එක play වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපේ hard drive එක සම්පූර්ණයෙන්ම format උනත් නැවත බොහොම පහසුවෙන් recover කරන්නේ. හරි ඊළඟට ඔයාලට මතක ඇති අපි තාම එක partition එකක් ගත්තේ. ඉතින් ඔයාලට පුළුවන් අනිත් විදිහටම අපි කලින් කරා වගේම ඔයාගේ අනිත් මේ විදිහට ආපු හැම partition එකක්ම මේ විදිහට right click කරලා change driver letter and path කියලා ඔයාලට පුළුවන් add button එක click කරලා
මෙතනින් ඕකේ බටන් එක ක්ලික් කරාට පස්සේ අපේ පාර්ටිෂන් එක නැවත රීඇක්ටිව් වෙන්න ගන්නවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතනින් this PC එකෙන් පෙන්නාවි වගේ ෆෝමැට් කරපු පාර්ටිෂන් එක. ඉතින් මෙන්න මේ විදිහට අපේ පාර්ටිෂන් එක ඇක්ටිව් වුණා. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපේ ෆෝමැට් කරපු ඕනම දෙයක් මේ විදිහට බොහොම පාසුවෙන් නැවත රිකවර් කරන්නේ. ඉතින් මම ඔයාලට ඒක ඕපන් කරලා පෙන්නන්නම්. මේ තියෙන්නේ අපේ අර මම ඔයාලට කලින් පාර්ටිෂන් එක පෙන්වන්නේ software තියෙනවා කියලා. ඉතින් මේ තියෙන්නේ ඒ විදිහට අපි කලින් ෆෝමැට් කරපු software එක. ඉතින් මේ තියෙන්නේ software තියෙන පාර්ටිෂන් එක. හරි. ඉතින් මොකද ඉතින් නැත්නම් වීඩියෝ එක ගැන මම හිතනවා මේ ක්‍රමය ඔයාලට ඉම්පෝර්ටන්ට් වෙන්නේ නැති කියලා. ඉතින් ඔයා විශ්වාස කරන්න මගේ මෙන්න මේ GB 800 ගානක තියෙන මේ පාර්ටිෂන් එක සම්පූර්ණයෙන්ම මගේ අතින් ෆෝමැට් වෙලා ගියා. ඉතින් මේ ෆෝමැට් වුණ සම්පූර්ණ හાર્ඩ් ඩ්‍රයිව් එක මම රිකවර් කරේ මෙන්න මේ ක්‍රමයටමයි. ඉතින් ඇත්තටම ගොඩාක් සාර්ථක software එකක්. ඇත්තටම කිසිම data loss එකක් නැහැ. ඒ කියන්නේ සියලුම මගේ මේ GB 800 ගානේ රිකවර් වුණ සෑම දෙයක්ම ගොඩක් හොඳටම වැඩ කරා. කිසිම ප්‍රශ්නයක් තිබෙන්නේ නැහැ. ඉතින් මම හිතනවා මේ ක්‍රමයේ ඔයාට අනිවාර්යෙන් වැදගත් වෙයි කියලා. අනිවාර්යෙන් ඔයාගේ මේ විදිහට delete වුණ හෝ format වෙන ඕනම දෙයක් මේ විදිහට බොහොම පාස්වෙන් නැවත රිකවර් කරන්න පුළුවන්. ඉතින් ඇත්තටම format වුණ සැනින් එහෙම නැත්නම් ඊටමත් ඉක්මනින් format වුණ ගමන්ම වගේ මේක කරන්න තියෙන ඇත්තටම ගොඩක්ම සාර්ථකයි. ඉතින් ඔයාලගෙන් එක දෙයක් බලාපොරොත්තු වෙන්නේ අනිවාර්යෙන් මේ වගේ වටින වීඩියෝස් කියන අපේ Master Tech 1 YouTube channel එක අනිවාර්යෙන් subscribe කරන්න මතක කරන්න එපා. ඒ වගේම ඔයාගේ යාළුවෙක්ට බලන්න මේ වීඩියෝ එක share කරන්න මතක කරන්න එපා. ඉතින් මේකේ download link සහ මේක install කරගන්න හැටි ගැන අනිවාර්යෙන් අපේ Telegram channel එකේ තියෙනවා. ඉතින් ඒකට join වෙන්න මතක කරන්න එපා. ඔයාලට අනිවාර්යෙන් ප්‍රශ්න වගේ දේවල් තියෙනවා නම් අනිවාර්යෙන් පල්ලා comment section එකේ තියෙනවා. ඕන වෙලාවක comment එකක් දාන්න මම අනිවාර්යෙන් reply කරනවා. ඒ වගේම අපේ WhatsApp number එක තියෙනවා අපේ Facebook page එකේ. ඉතින් ඔයාලට පුළුවන් අපේ page එක follow කරලා මාව contact කරගන්න. ඉතින් අදාළ කරන links වගේ දේවල් මම පල්ලා description එකේ දාලා තියන්නම්. අපේ page එකටත් join වෙන්න අමතක කරන්න එපා. ඉතින් එහෙනම් හම්බෙමු තවත් මේ වගේ interesting data recovery වගේම මේ වගේ තාක්ෂණික අධ්‍යාපන වශයෙන් වැදගත් වෙන අලුත් content එකකින් ඉතාමත් ඉක්මනින් හම්බ වෙමු.